Hello boys and girls, ඉතින් සාදරයෙන් ආදරෙන් පිළිගන්නවා මචං මගේ YouTube channel එකට. ඉතින් මචං අනිවාර්යෙන් subscribe කරලා set වෙන්න කියලා මතක් කරනවා. ඉතින් පොඩි sub එකක් දෙන්න මචං. ඉතින් අපිට YT එකේ subscribe 50 ගහගන්න. ඉතින් මචං අද වීඩියෝ එකේ මචං ඉතින් ගෙනල්ලා තියෙන්නේ ස්පින් ගන්න එකක්. ඉතින් මචං කැම්මටම ඉතින් අර අලුතෙන් ආපු ලොබි ඇනිමේෂන් එක මචං ඉතින් අපි ඒක ගන්න කොහොමද කියලා බලමු. ඉතින් අනිවාර්යෙන් ඒකත් අරගන්න ඕන හින්දා ඒක ගමු මචං. ඉතින් ඒකත් සුපිරි ඉවෙන්ට් එකක් මචං. ඉතින් ඒකත් අපි අද කවර් කරනවා. ඉතින් මචං ඔයගොල්ලන්ට බලා ගන්න පුළුවන් මෙන්න මේ විදිහට ඉතින් ස්පින් ටික දීගෙන යන්න තමයි තියෙන්නේ. ඉතින් මචං මේ ස්පින් කරන්නේ ප්‍රොක්සි සර්වර් එකක. ඉතින් ඇත්තට කිව්වොත් ආතල් වැඩි මචං ඉතින් ප්‍රොක්සි ඉතින් ස්පින් කරන වීඩියෝ ටිකක් ගන්න ඕන හින්දා මචං ප්‍රොක්සි සර්වර් එකේ මෙන්න මේ විදිහට ස්පින් කරන්න දීලා තියෙනවා. ඉතින් මොකොස්ටෝ එකත් ඉතින් ස්පින් කරන්න චාන්ස් එක හම්බුන හින්දා මචං මං ඉතින් මේ වීඩියෝ එක දාන්න හිතුවේ. ඉතින් ඒකත් සුපිරි එකක් වෙයි. ඉතින් ඉස්සරහට ප්‍රොක්සි සර්වර් වල ඉතින් අපිට ගොඩක් දේවල් මේ විදිහට ඉවෙන්ට් ස්පින් කරලම ගන්න හම්බ වෙයි කියලා මම හිතනවා. මොකද දැන් ගොඩක් දේවල් අප්ඩේට් වෙලා තියෙන ඉතින් ප්‍රොක්සි වල. ඉතින් මේකත් සුපිරියක් තමයි. ඉතින් ප්‍රොක්සි නම් දැන් හදාගන්න ඕනම එකක්. ඉතින් මම පල්ලෙහා කලින් වීඩියෝ එකේ දාලා තියෙනවා මචං. ඉතින් ප්‍රොක්සි සර්වර් එකක් හදාගන්න විදිය ගැන. ඉතින් අනිවාර්යෙන් කට්ටිය ප්‍රොක්සි සර්වර් එකක් හදාගන්න කියලා මතක් කරනවා.